English Academy. Today our lesson is pronouns. This is pronoun part 2. අද අපි ඉගෙන ගන්නේ pronoun part 2. එක lesson එකකදී අපි subject pronouns ගැන කතා කළා. අද අපි pronoun chart එකම අරගෙන summary එකක් විදිහට බලමු. මේ pronouns කොහොමද වාක්‍යවල සහ අපි එදිනෙදා භාවිතයේදී පාවිච්චි වෙන්නේ කියලා. So you can see here there are different kinds or different degrees of pronouns. මෙතන මම බෙදලා තියෙනවා pronouns වර්ග පහකට. ඒ මොනවද කියලා අපි ඉස්සෙල්ලාම බලමු. As you all know, this is subject pronoun. මේ තියෙන subject pronoun එක මේක හැම වෙලෙම වාක්‍යයේ උක්තේ විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඒක ගැන examples අපි කලින් පාඩමේදී සාකච්ඡා කළා. Now this is object pronoun. Object කියලා කියන්නේ වාක්‍යයක කර්මය කියන අදහස. ඉතින් මේ සර්වනාමය පාවිච්චි වෙන්නේ වාක්‍යයක කර්මයේ විදිහට. So third one is possessive adjective. This is not a pronoun. මේක සර්වනාමයක් කියලා අපි හඳුන්වන්නේ නැහැ. මේක adjective එකක්. ඉතින් අපි මේකට කියනවා possessive කියලා කියන්නේ possess වෙනවා. අයිතිය හංගවනවානේ. අයිතිය හංගවන නාම විශේෂණය. This is possessive pronoun. මේක තමයි possessive pronoun එක අයිතිය හංගවන සර්වනාමය. මේක අයිතිය හංගවන සර්වනාමය. මතක තියාගන්න ඕනේ මේක නාම විශේෂණයක් විදිහට තමයි ක්‍රියා කරන්නේ. මේක සර්වනාමය. පස්වෙනි එක තමයි reflexive pronoun. මේකට අපි කියනවා විසින්. විසින් කියන නිපාතයේ යෙදෙන සර්වනාමය. මේ විදිහට තමයි pronouns වර්ග පහ බෙදෙන්නේ. අපි එකින් එක බලමු මේ වගේ කොහොමද සිංහල තේරුම වෙනස් වෙන්නේ කියලා. First we take the pronoun I. අපි I කියන මම කියන පදේ අරගෙන බලමු කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා. subject pronoun එකක් විදිහට I මම object pronoun එකක් වෙනකොට I කියන එක වෙනස් වෙනවා me කියලා. ඒ කියන්නේ මට කියන අදහස. possessive adjective එකක් වෙනකොට මේක වෙනස් වෙනවා සිංහල තේරුම මගේ කියලා. කියන්නේ නාම විශේෂණය. නාම පදේ විස්තර කරන පදයකට තමයි අපි කියන්නේ නාම විශේෂණය කියලා. my book මගේ පොත. එතකොට මේකේ පොත කියන එක විස්තර වෙනවා මගේ කියන පදෙන්. ඒක නිසා අපි ඒක possessive adjective එකක් විදිහට තමයි හංගවන්නේ. මේක mine මේකත් මගේ. මේකේ සිංහල තේරුම එකයි. හැබැයි වාක්‍යවල ක්‍රියා කරන විදිහ වෙනයි. මේකෙදි අපිට කියන්න පුළුවන් this is my book. මේක මගේ පොත. මේකෙදි possessive pronoun එකකට පාවිච්චි කරනකොට අපිට කියන්න පුළුවන් this book is mine. මේ පොත මගේ. එතකොට මේ possessive pronoun එක වාක්‍යයේ අගට තමයි එන්නේ. possessive adjective එක හැම වෙලෙම වාක්‍යයේ මැද එහෙම නැත්නම් නාම පදයකට කලින් තමයි පාවිච්චි වෙන්නේ. Next one reflexive pronoun myself. I, me, my, mine and myself. මේකෙදි සිංහල තේරුම වෙනස් වෙනවා මම විසින්ම සහ නැත්නම් අපිට කියන්න පුළුවන් මමම. I must do it by myself. මමම ඒක කරන්න ඕනේ. මම විසින්ම ඒ දේ සිදු කරන්න ඕනේ. එතකොට ඒකෙදි එකම pronoun එක තමයි ක්‍රියා කරන්නේ. වාක්‍යෙදි ලියනකොට subject pronoun එක සහ reflexive pronoun එක විදිහටම යන්න ඕනේ. ඔයාලට බෑ subject pronoun එක you දාලා එතකොට reflexive pronoun එක I එකෙන් තියන්න සරල වාක්‍යවලදී. එහෙම හැකි අවස්ථාවක් තියෙනවා. ඒ ගැන අපි ඉදිරි පාඩම් වලදී කතා කරමු. Okay, let's go to the second pronoun you. මෙතන you කියන්නේ singular ඒක වචන සර්වනාමය. මේකදී අපි කලින් කතා කළා සිංහල තේරුම ඔබ කියන එක. ඒතර object pronoun එක ඔබට වෙනවා. possessive adjective එක වෙනවා ඔබගේ. possessive pronoun එකක් same. මේකෙදි meaning එක same. තේරුම සමානයි. reflexive pronoun එක ඔබ විසින්ම එහෙම නැත්නම් අපිට ඔබම කියලා සඳහන් කරන්න පුළුවන්. third pronoun he. he singular pronoun එකක්. ඒක වචන සර්වනාමය. සිංහල තේරුම ඔහු him කියලා වෙනස් වෙනවා. එතකොට ඔහුට his කියලා වෙනස් වෙනවා possessive adjective එක. ඔහුගේ possessive pronoun එකත් සමානයි. ඔහුගේ. himself කිව්වම ඔහුම ඔහු විසින්ම කියන එකත් අපිට සඳහන් කරන්න පුළුවන්. fourth one she ඇය. ඒකත් අපි singular pronoun එකක්. ඒක වචන පදයක්. her කියලා වෙනස් වෙනවා. එතකොට ඇයට possessive adjective එකත් ඒකමයි. ඇයගේ
possessive pronoun එක hers මෙතන s අකුරක් වැඩි වෙලා තියෙනවා. හැබැයි සිංහල තේරුම එකමයි. ඇයගේ herself ඇය විසින්ම නැත්නම් ඇයම ඒ ඕන එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. fourth one නැත්නම් fifth pronoun එක අපි who නැත්නම් දෙයකටත් අපි කියන එක පාවිච්චි කරනවා. මෙතන pronoun එකක් ඉඳන් අපි who කියලා සඳහන් කරමු. එතකොට මෙතන ඌට උගේ here not used. මෙතන මම ලියලා තියෙනවා not used කියලා. මේක possessive pronoun එකක් විදිහට පාවිච්චි වෙන්නේ නැහැ. ඒක නිසා අපි ඒක පාවිච්චි කරන්නේ නැහැ. itself ඌ විසින්ම. next one we අපි us කියලා නම අපිට වෙනවා our අපේ ours ඒ සිංහල තේරුම එකමයි අපේ ourselves අප විසින්ම. මෙතෙන්දී ඔයාලට පේනවා ඇති පුංචි වෙනසක් වෙලා තියෙනවා. ourselves කියලා ලියද්දී selves කියලා වෙලා තියෙනවා. හැබැයි self කියලා ලියලා තියෙනකොට self විතරයි පාවිච්චි වෙලා තියෙන්නේ. ඇයි එහෙම වෙලා තියෙන්නේ? මේක we කියන එක මොකද? plural pronoun එකක්. බහුවචන සර්වනාමයක් විදිහට ක්‍රියා කරද්දී මෙතනදී self කියන එක අපි ඒකත් බහුවචන කරන්න ඕනේ. එතකොට මේකත් බහුවචනයට හැරෙනවා. ඇයි මෙතන f නැති වෙලා තියෙන්නේ කියලා ඔයාලට දැනගන්න පුළුවන් අපේ plurals lesson එක බැලුවොත් කොහොමද ඒක වචන පදයක් හරියටම බහුවචනයට හරවන්නේ කියලා අපේ පාඩමෙන් බලා ගන්න පුළුවන්. මෙතනදී මම පුංචි සඳහනක් කරන්න. මේක වෙලා තියෙන්නේ වචනයක් අගට ඒක වචන පදයක් අගට f හරි fe වලින් හරි වචනයක් ඉවර වෙනවා නම් ඒක වචන අපි ඒක බහුවචනයට හරවන්නේ ඒ f හරි fe කියන පදයේ ඒ අකුරු දෙකම හෝ ඒ එකම අයින් කරලා ves එකතු කරලා තමයි අපි ඒ බහුවචන පදේ හදාගන්නේ. ඉතින් ඒක තමයි මෙතන වෙලා තියෙන්නේ. මෙතනින් සඳහන් කරොත් self self කියන පදයකට f අකුර තියෙනවා. ඉතින් අපි f අකුර අයින් කරලා ඒකට එකතු කරලා තියෙනවා මේ ves. අන්න ඒ විදිහට තමයි මේ බහුවචන හදාගෙන තියෙන්නේ. මේ වගේ නීති ගොඩාක් තියෙනවා. අන්න ඒ නීති ඔක්කොම ඔයාලට දැනගන්න පුළුවන් අපේ plurals lesson එක බැලුවොත්. Okay, let's go to the next pronoun you කියලා. Again ආපහු you කියලා එකක් කියලා දෙනවා. එතකොට ඔයාලට එදා කියලා දුන්න විදිහටම මේක this you is singular and this you is plural. මේක plural. එතකොට මේකේ සිංහල තේරුම වෙන්නේ ඔබලා. ඔබලාට same you කියලාමයි එකෙත් එන්නේ. possessive adjective එක your වෙනවා. එතකොට ඔබලාගේ yours ඒ සිංහල තේරුම සමානයි. ඔබලාගේ yourselves මෙතන බහුවචනයි. එතකොට ඔබලා විසින්ම නැත්නම් ඔබලාම කියලා අපිට සඳහන් කරන්න පුළුවන්. last pronoun අන්තිම pronoun එක they. අර දන්න විදිහට they කියන්නේ ඔවුන්. object pronoun එක වෙනස් වෙනවා them කියලා. ඒ කියන්නේ ඔවුන්ට. possessive adjective එක වෙනස් වෙනවා ඔවුන්ගේ. possessive pronoun එක theirs වෙනවා. ඒ සිංහල තේරුම සමානයි ඔවුන්ගේ. reflexive pronoun එක එතකොට themselves අර විදිහටම බහුවචන වෙලා තියෙනවා. ඔවුන් විසින්ම. මෙන්න මේ විදිහට තමයි pronoun chart එක සම්පූර්ණයෙන්ම ලිව්වොත් ඔයාලට හම්බ වෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ note එක වීඩියෝ එක pause කරලා ලියා ගන්න සිංහල තේරුමත් එක්කම. එතකොට වැඩිදුර ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද මේවා එකින් එකට වෙනස් වෙන්නේ කියලා. So let's discuss how to use these in sentences. අපි බලමු ඊළඟට මේවා කොහොමද වාක්‍යවල පාවිච්චි කරන්නේ කියලා. Okay, let's see how these pronouns used in sentences. අපි බලමු කොහොමද මේ pronouns ටික වාක්‍යවල පාවිච්චි කරන්නේ කියලා. Here I gave you the 4 kinds of pronouns. මම මෙතන තියෙන pronouns වර්ග 4යි පාවිච්චි කරලා. මොකද අපි subject pronoun එක ඉතාමත් පැහැදිලිව වාක්‍ය සහිතව අපි කලින් කතා කරා. ඉතින් අපි බලමු object pronoun. කර්මයේ විදිහට කොහොමද සර්වනාමයේ වාක්‍යවල පාවිච්චි වෙන්නේ කියලා. Look at the first sentence. She gave the book to me. She gave the book to me. Okay. You can identify the subject pronoun here. She කියන එකතොර මෙතන subject pronoun එක. Gave the book to me. ඇය පොතක් දුන්නා. කාටද දුන්නේ? මට. ඇය පොතක් දුන්නා මට. එතකොට පොත දුන්නේ කාටද? මට. එතකොට මේක තමයි object pronoun එක වෙන්නේ. එතකොට අපි මේකේ සිංහල තේරුම ලියන්න පුළුවන්. ඇය මට
පොතක් දුන්නා, ලබා දුන්නා. මේ විදිහට ඔයාලට ලියා ගන්න පුළුවන් සිංහල තේරුම. Okay, next sentence. I prepared meals to him. I prepared meals to him. මම සූදානම් කළා ආහාර කාටද? ඔහුට. එතකොට මෙතන මම කියන එක subject pronoun එක උත්තේ විදිහට හැසිරෙනවා. එහෙනම් කර්මය වෙලා තියෙන්නේ මෙතන him. ඔහුට දුන්න. එහෙනම් මම ඔහුට ආහාර සූදානම් කළා. You can write down these sentences in your notebooks and underline the difficult words. මේ වාක්‍යවල තියෙන අමාරු වචන වලට පුළුවන් underline කරලා ඒ වගේ තේරුම මම සිංහල තේරුම දෙනකොට ලියාගෙන වෙනම vocabulary එකක් විදිහට පාඩම් කරගන්න. Okay, third one. We open the gate for them. We open the gate for them. We කියලා කියන්නේ එතකොට මෙතන subject pronoun එක හැම වෙලේම subject pronoun එක වාක්‍යයක මුලට එනවා. Open the gate for them. ගේට්ටුව අපි ගේට්ටුව විවෘත කරලා දුන්නා. කාටද විවෘත කරලා දුන්නේ? them. ඔවුන්ට. එතන එහෙනම් මෙතන ඔවුන්ට කියන එක තමයි object pronoun එක විදිහට හඳුන්වලා තියෙන්නේ. අපි ඔවුන්ට ගේට්ටුව විවෘත කර දුන්නා. Okay, next one. Possessive adjective. අපි බලමු කොහොමද මේ අයිතිය හඟවන නාම විශේෂණය මෙතන පාවිච්චි වෙන්නේ කියලා. That is my bag. අරක මගේ බෑගය. එහෙනම් my bag. එතකොට මේක. අරක මගේ බෑගය. බෑගය කාගේද? මගේ. එතකොට මෙතන බෑගය විස්තර කරලා තියෙනවා මගේ කියන එකෙන්. එතකොට මේක තමයි මොකද්ද නාම විශේෂණයක් වෙන්නේ අයිතිය හඟවන. අරක මගේ බෑගය. බෑගය කාගේ බෑගයද? මගේ. එතකොට මේක නාම විශේෂණය. Next one. This is his wristwatch. This is his wristwatch. මේක ඔහුගේ අත්ඔරලෝසුව. wristwatch කියලා කියන්නේ අත්ඔරලෝසුවට. අපි අත්ඔරලෝසුවට නිකම්ම watch එහෙම නැත්නම් clock කියන එක පාවිච්චි කරන්නේ නැහැ. clock කිව්වොත් බිත්ති ඔරලෝසුව. wristwatch කියලා කිව්වොත් අත්ඔරලෝසුව. ඇයි අපි wrist කියලා කියන්නේ සාමාන්‍ය මැණික් කටුවට. ඒක නිසා තමයි අපි wristwatch කියන එක අත්ඔරලෝසුවට පාවිච්චි කරන්නේ. මෙතනදී wristwatch අත්ඔරලෝසුව කාගේ අත්ඔරලෝසුවද? ඔහුගේ. එතකොට මෙතන ඔහුගේ කියන එක නාම විශේෂණයක් විදිහට තමයි ක්‍රියා කරන්නේ. මේක ඔහුගේ අත්ඔරලෝසුව. Next one. These are their costumes. These are their costumes. මේවා ඔවුන්ගේ costumes කියලා කියන්නේ ඇඳුම්. මේවා ඔවුන්ගේ ඇඳුම්. කාගේ ඇඳුම්ද? ඔවුන්ගේ. එහෙනම් මේ ඇඳුම් කියන noun එක විස්තර කරලා තියෙනවා their කියන එකෙන්. එහෙනම් මේක තමයි possessive adjective එක. මේවා ඔවුන්ගේ ඇඳුම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් එක විශේෂ දෙයක් තියෙනවා. මෙතන හැම වෙලේම possessive adjective එක වාක්‍යයේ මැදට තමයි යමිත් තියෙන්නේ. මේක කොයි වෙලේකවත් වාක්‍යයේ අගට එන්න බෑ. ඇයි ඒ adjective එකක් කියලා කියන්නේ නාම පදයක් විස්තර කරන පදයක්. එහෙනම් මේ අනිවාර්යයෙන්ම possessive adjective එකකට පස්සේ noun එකක් තියෙන්න ඕනේ. ඒක නිසා මතක තියාගන්න possessive adjective එක ඔයාලට ලේසියෙන්ම අඳුර ගන්න පුළුවන්. නාම පදයකට කලින් තියෙන්නේ. එහෙම නැත්නම් possessive adjective එකට පස්සේ නාම පදයක් තියෙනවා. Next one. Possessive pronoun සර්වනාමය. The harvest is mine. The harvest is mine. harvest කියලා කියනවා අපි අස්වැන්නට. අස්වැන්න මගේ. අපි සරල විදියට කියනවා නම් අස්වැන්න මගේ. එතකොට මෙතන අයිතිය හඟවනවා. හැබැයි මෙතන මගේ කියන එක නාම විශේෂණයක් විදිහට නෙවෙයි සර්වනාමයක් විදිහට තමයි ක්‍රියා කරන්නේ. මොකද මෙතන මේ possessive pronoun එකෙන් පස්සේ අපිට noun එකක් හම්බ වෙන්නේ නැහැ. මෙතනින් වාක්‍ය ඉවරයි. This lantern is hers. This lantern is hers. මේ lantern කියලා කියන වෙසක් කූඩුවට අපි වෙසක් lanterns කියලා පාවිච්චි කරන්න පුළුවන්. මේ වෙසක් කූඩුව ඇයගේ. එහෙනම් මේ වෙසක් කූඩුව ඇයගේ.
මෙතනත් මේක pronoun එකක්. Possessive pronoun එකක්, adjective එකක් නෙමෙයි. Next one, these equipments are ours. These equipments are ours. Equipments කියලා කියන්නේ උපකරණ. මේ උපකරණ අපේ. මේ උපකරණ අපේ. එතකොට මෙතන මේක වාක්‍ය අවසානයේට ඇවිත් තියෙන්නේ මේ උපකරණ අපගේ. මේකෙදි ඔයාලට ලේසියෙන් අඳුර ගන්න පුළුවන් possessive pronouns හැම එකක්ම ඇවිත් තියෙන්නේ වාක්‍යයේ අග. possessive adjective එකේ ඉන්නේ වාක්‍යයේ මැද, possessive pronoun එකේ ඉන්නේ වාක්‍යයේ අග. ඉතින් ඔයාලට ලේසියෙන් මේ දෙක වෙන් කරලා අඳුර ගන්න පුළුවන් pronoun එක මොකක්ද, adjective එක මොකක්ද කියලා. next one, reflexive pronoun. අපි බලමු මේක කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. I must wash my clothes myself. මම විසින්ම මගේ ඇඳුම් සෝදාගත යුතුයි. එතකොට මෙතන I තියෙන හින්දා මේ I කියන pronoun එකේම reflexive pronoun එක තමයි මෙතනට use වෙන්නේ. මම ඇඳුම් සෝදාගත යුතුයි මම විසින්ම. එතකොට මෙතන මේකත් අනිවාර්යෙන් වාක්‍ය අවසානයේට ඇවිත් තියෙන්නේ මමම නැත්නම් මම විසින්ම ඇඳුම් සෝදාගත යුතුයි. She rang the bell herself. She rang the bell herself. ඇය සීනුව නාද කළා ඇය විසින්ම. එතකොට ඇයම තමයි සීනුව නාද කළා තියෙන්නේ. එතකොට she කියන එකේම reflexive pronoun එක තමයි අපිට වාක්‍යයකට ඇවිත් තියෙන්නේ. ඇයම සීනුව නාද කළා. Last one, we ourselves like the pandal. We ourselves like the pandal. මෙතන ඔයාලට පුළුවන් බලා ගන්න. මම මෙතන reflexive pronoun එක අරගෙන තියෙනවා subject pronoun එක ළඟටම. ඒ විදිහටත් ඔයාලට මේ වාක්‍ය ලියන්න පුළුවන්. කිසිම වැරැද්දක් නැහැ. මෙතන methods දෙකක් තියෙනවා. ඒතර මේකත් ඔයාලට ඒ විදිහට ගන්න ඕන. I myself must wash my clothes. It is also correct. ඒ වාක්‍යත් හරි. ඒ විදිහටත් ලියන්න පුළුවන්. She herself rang the bell. මේ විදිහටත් ලියන්න පුළුවන්. We ourselves light the candle. We light the candle ourselves කියලා පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි මොකද්ද කියන්නේ? අපි විසින්ම එළිය කළා. candle කියලා කියනවා අපි තොරණට. අප විසින්ම තොරණ එළිය කළා, ආලෝක කළා කියලා ඔයාලට සිංහල තේරුම ගන්න පුළුවන්. අපි විසින්ම තොරණ ආලෝක කරනවා. මේක present tense එකෙන් තියෙන්නේ. ඒක නිසා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් pronouns කොහොමද වාක්‍යවල විවිධාකාරයෙන් යෙදෙන්නේ කියලා. ඒතකොට pronouns මේ ටික විතරයි තියෙන්න පුළුවන්. ඔයාලට subject pronoun විතරක් නෙමෙයි මේ හතරත් හොඳට බලාගත්තම ඕනෑම වාක්‍යයක් ලේසියෙන් පහසෙන් ලියන්න පුළුවන්. So this is the end of the lesson. You can download the note on the Facebook page. Okay, here you can see 6 words. You can write down these 6 words in your vocabulary book. So you can dictate the words later. ඔයාලට පුළුවන් මේ වචන 6 වෙනමම පොතක ලියලා පාඩම් කරගන්න. මේ වචන 6 අපිට පුළුවන් විවිධ වාක්‍යවල පාවිච්චි කරන්න. ඒ වගේම හැම පාඩමක් අවසානයේදීම ඔයාලට මේ විදිහ vocabulary list එකක් මම දෙනවා. එතකොට ඔයාලට පුළුවන් ඒක පිළිවෙලකට පොතකට ලියා ගන්න. එතකොට ඔයාලට අන්තිමේ වෙනකොට වචන 100ක් 200ක් 500ක් 1000ක් තමන්ගේ vocabulary එකට එකතු කරගන්න පුළුවන්. Let's see the Sinhala meaning. මේකේ බලමු අපි සිංහල තේරුම. wristwatch අත්ඔරලෝසුව, costumes ඇඳුම්, harvest අස්වැන්න, equipments උපකරණ, pandal තොරණ, වෙසක් lantern වෙසක්